හෙලෝ යාළුවනේ, ඔයාලා දැන් අසනීප වෙලා ඩොක්ටර් ළඟට ගියාම ඩොක්ටර් ඔයාලට කියනවා කට අරින්න කියලා. මොකද චෙක් කරන්න මොකද ලෙඩේ භයානකද නැද්ද කියලා බලන්න ඕනේ හින්දා. එහෙනම් අපි බලමු අද කොහොමද කියන්නේ කියලා කට අරින්න කියලා. Otvorite usta. Otvorite usta. Usta කියලා කියන්නේ කට. Otvorite කියලා කියන්නේ අරින්න කියන එක. ඔබේ කට අරින්න. Nije ništa. Ništa š. Ništa opasno. Nije ništa opasno ш. ඒක භයානක දෙයක් නොවේ. Otvorite usta ඔබේ කට අරින්න. Nije ništa opasno. ඒක භයානක දෙයක් නෙවෙයි. නොවේ. එහෙනම් ඔය දෙකත් පාඩම් කරගන්න. ඊළඟ එකත් ඉක්මනටම කියලා දෙන්නම්. ගිහිල්ලා එන්නම්.